සුබ දවසක් කියලා පිළිගන්න ඕගොල්ලෝ අදත් මේක තුලා ඉන්නේ SL Tips YouTube channel එකකින් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අදත් තවත් අලුත් ක්‍රමයක් අරන් ආලා තිනවා අන්තර්ජාලයෙන් සාර්ථක මුදල් උපයන්න පුළුවන් අලුත්ම ක්‍රමයක් එක්ක. ඉතින් අද අරන් ආලා තියෙන්නේ ඔයාලට tron coin mine කරගන්න tron coin earn කරන්න පුළුවන් තවත් අලුත් site එකක්. ඉතින් මේ site එක මේ වෙද්දි මාසයක් විතර payments එක දිගට දෙනවා. ඉතින් මේ site එක ගැන register වෙන full video එක මම මෙන්න මේ video එකකින් ගෙනලා තියෙනවා. ඉතින් මීට සති 3කට කලින් ඉතින් මේ විදි site එකට මාසයක් විතර දෙනවා. තාමත් හොඳට payments දෙනවා. අද මම වීඩියෝ එකෙන් පෙන්නන්නේ මට දවසකට ගන්න පුළුවන් withdraw amount එකයි මේ site එකේ යම් තව විස්තරයි මම තමයි අද වීඩියෝ එකෙන් ගේන්න බලාපොරොත්තු වෙන්නේ. හරි ඉතින් ඕගොල්ලෝ පුළුවන් මෙන්න මේ වීඩියෝ එක බලලා මේ site එක register වැඩ කරන්න පටන් ගන්න. ඉතින් මම වීඩියෝ එකේ link එක දාලා තියෙනවා description එකේ වගේම comment section එකේ pin comment එක විදිහට ඉතින් ඔයාලට ඒ link එකෙන් ගිහින් මේ වීඩියෝ බලන්න පුළුවන්. හරි ඉතින් වීඩියෝ එක යන කලින් මතක් කරන්න කැමතියි ඔයා මගේ channel එකට අලුත් යාළුවෙක් නම් ඔයාලා මගේ channel එකේ මේ වගේ emoney content සහ අලුත් වෙන tech content දිගටම බලන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මගේ channel එකත් එකතුලා ඉන්න පහළ තියෙන subscribe button එක click කරලා ඒ වගේම ඊට හැබැයි තියෙන bell icon එක click කරොත් මම දාන වීඩියෝ එක ඔයාලා ළඟටම ඉක්මනින්ම ගෙන්න ගන්න පුළුවන්. වීඩියෝ එක හොඳයි නම් like එක දාන්න අමතක කරන්න එපා. අපි එනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. හරි ඉතින් මම කිව්වා වගේ මේ site එකට මම full video එකක් කරලා තියෙනවා. අර මම පෙන්නපු වීඩියෝ එකේ ඉතින් ඒකේ link එක ඔයාලට බලන්න පුළුවන් description එකේ වගේම comment section එකේ පළවෙනි link එක හැටියට ඉතින් site එකේ මේ විදිහට TRX 1162ක් තියෙනවා. ඉතින් 1162ක් කියනකොට site එකෙන් TRX 200ක් හැමදෙන් 200ක් අඩු කරාම TRX 900ක් වගේ තමයි මට මේ වෙද්දි withdraw කරන්න පුළුවන් amount එක. ඉතින් මට මේකේ 900 මේක පාර withdraw කරන්න බෑ. ඔයාලා දැනටම දන්න ඇති මේ cloud mining site වල වෙන්නේ කොහොමද කියලා process එක. ඉතින් තව මම පෙන්නන්නම් මට TRX 44ක් දවසකට මේ site එකෙන් ගන්න පුළුවන්. ඉතින් දැන් අදත් මම ගත්තා මට ගන්න දේ 44. ඉතින් මේ දවස් ගානේ මට දිගටම හම්බ වෙනවා TRX 44 ගානේ දවසකට පැය 20කට පාරක් ගන්න පුළුවන් අපිට මේ TRX 44ක් අපේ claim එකක් හැටියට. හරි ඊට පස්සේ මම පෙන්නන්න දැන් මේකේ මට ගන්න පුළුවන් withdrawal amount එක. ඉතින් මම මෙතන withdraw කියන tab එකට ගිහින් බැලුවොත් මෙතන මට withdraw ගන්න පුළුවන් TRX 1.5ක් ගන්න පුළුවන්. ඉතින් මම පෙන්නන්නම් මගේ tron link එකට ගිහින් මම මේකෙන් දවස් ගානේ මට referral මුකුත් නැතුව මට ගන්න පුළුවන් TRX 1.5ක් කිසිම referral මුකුත් නැතුව site එකේ මම දාපු deposit එක අනුව මම දැන් මගේ tron link wallet එකට ගිහින් පෙන්නන්නම් මට මේ වෙද්දි තියෙන TRX balance එක ඔක්කොම කලින්. හරි මම දැන් ඉන්නේ tron link wallet එකේ ඔයාලා බලන්න පුළුවන් මම TRX කියන section එකට ගියොත් මට අන්තිමට ආවේ TRX 0.4ක්. ඉතින් ඒ වෙන site එකකින් මෙන්න මේ 1.5 කියන එක මම මේ site එකෙන් දවස් ගානේ ගන්න එක. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේකයි. ඒ වගේම හැමදාම මම මේ site එකෙන් මතක ඇතුව daily claim එක ගන්නවා. ඉතින් මට දවස් ගාන TRX 1.5 ගන්න පුළුවන් referral මුකුත් නැතුව මම දාපු deposit එකත් අනුව. ඉතින් එහෙම තමයි මම site එකෙන් ගත්ත withdrawal ටික ඉස්සෙල්ලා පෙන්වන්නේ. මේ TRX 16ක් තියෙනවා. ඉතින් මම පෙන්නන live withdrawal එක දැන් දාලා ඉතින් මම මෙතන TRX 1.5 type කරගන්නවා. 1.5 type කරලා මෙතන wallet address එක හරිනම් මෙතන password එක fill කරලා confirm දුන්නාම අපේ withdrawal එක successful කියලා message එකක් එයි. මෙන්න මේ වගේ. ඉතින් withdrawal එක successful කියලා කියනවා. ඉතින් withdrawal එක එසකින් tron link wallet එකට යනවා සාමාන්‍යයෙන් මේ site එකේ. අපි බලමු tron link wallet එකට ගිහින් ඔව් පේනවා TRX 1.5ක් ආවා කියලා දැන් පෙන්නනවා. ඉතින් මම පොඩ්ඩක් site එක refresh කරලා බලන්න TRX 16 දැන් 17 වුණා. අන්තිමට ආපු receive payment එක පේනවා ඔයාලට TRX දැන් 17ක් තියෙන. ඉතින් TRX 1.5ක් මට දවස් ගාන මේකෙන් ගන්න පුළුවන්. ඉතින් site එක වැඩ ගන්න පටන් ගන්න පුළුවන්. ඔයාලට කිසිම බයක් නැතුව මේ විදි site එක හොඳටම payments කටයුතු කරනවා. මේ cloud mining sites මම ගොඩාක් ගෙනලා තිනවා මගේ channel එකෙන් ඔයාලට බලන්න පුළුවන්. දිගටම cloud mining sites මම ගෙනලා තිනවා. ඉතින් ඔයාලට ඒවා videos බලලා මේක වැඩ කරන්න පටන් ගන්න පුළුවන්. ඉතින් මොනවද ප්‍රශ්න තියෙනවා ඔයාලා comment section එකේ comment දාන්න පුළුවන්. ඉතින් අද මේ වීඩියෝ එක ගෙනාවේ මේ site එකේ වැඩ කරන්න කියලා මතක් කරගන්න ගමන් මේ site එකේ ගත්ත withdraw proof ටික මම පෙන්නන්න. ඉතින් ඔයාලට පුළුවන් site එකේ ඔයාලා කැමති amount එකක් TRX 50ට වඩා යන්නේ නැතුව TRX 50 10 අතර ඉඳගෙන TRX දෙකේ ඉඳන් ඔයාලට කැමති amount deposit කරලා ඔයාලෝ risk එකක් ගන්න කැමති විදිහට පුළුවන් මේකේ වැඩ කරගෙන යන්න. ඉතින් ඒක මතක් කරගන්න තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. ඔයාලට මොනවද ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ comment එකක් දාන්න. ඔයාලට පුළුවන් මගේ Telegram channel එකට join වෙලා message එකක් දාන්න. ඒ වගේම අලුතෙන් එන aidrops emoney sites ගැන ඒකෙන් දැනගන්න පුළුවන්. ඉතින් වීඩියෝ හොඳයි නම් like එකක් දාන්න අමතක කරන්න එපා. ඔයාලට පුළුවන් මගේ channel එකට එකතු වෙන්න. පහළ තියෙන subscribe button එක click කරලා ඉතින් මගේ channel එකට එකතු වෙන්න කියන එක මතක් කරන ගමන් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.